Hi guys, ඉතින් ගොඩ කාලයකට පස්සේ තමයි මම වීඩියෝ එකක් ගෙනාවේ මාස දෙකකින් විතර. ඉතින් මේ මාස දෙක ඇතුලේ මම සාමාන්‍යයෙන් අපේ පේජ් එකටවත් චැනල් එකටවත් කිසිම වීඩියෝ එකක් දැම්මේ නෑ. ඇත්තටම එහෙම වුණේ ගොඩක් වැඩ තිබ්බ මේ දවස්වල. ඉතින් මේ වීඩියෝ එකෙන් මං කියන්න ආවේ ඕගොල්ලන්ට අපි වීඩියෝ නොදාත් අපේ චැනල් එකට අලුතෙන් සබ්ස්ක්‍රයිබර්ස්ලා ඇවිල්ලා තියෙයි, අපේ පේජ් වලට අලුතෙන් ෆලෝවර්ස්ලාත් ඇවිල්ලා තියෙයි. ඉතින් thank you අපිව විශ්වාස කරලා අපිව සබ්ස්ක්‍රයිබ් කරපු, අපිව ෆලෝ කරපු හැමෝටම. ඉතින් මේ වීඩියෝ එකෙන් කියන්න ආවේ අපි අද ඉඳන් දිගටම ඕගොල්ලන්ට වීඩියෝස් අරන් එනවා. අපි කලින් කතා කරා වගේම ඉන්වෙස්ට්මන්ට්, මාකටිං, බිස්නස් කියන දේවල් ගැන. ඉතින් ඔයගොල්ලන්ට තව විශේෂ දෙයක් කියන්න ඕනේ. ඉතින් මීට මාස දෙකකට විතර කලින්, නැත්නම් මාස එකහමාරකට විතර කලින් මං පටන් ගත්තා අලුත් බිස්නස් එකක්. ඉතින් ඒකට මං යූස් කරේ මේ ඕගොල්ලන්ට දාන වගේම කන්ටෙන්ට් මාකටිං. ඉතින් මේව යූස් කළාම පටන් ගත්ත බිස්නස් එක පළවෙනි මාසය ඇතුළේම ගොඩක් දුරට සාර්ථක වුණා. ඉතින් මේ ගත වෙන්නේ මේ බිස්නස් එකේ දෙවෙනි මාසෙ. ඉතින් මේ මාසෙත් ආරම්භය ඉතාමත් සාර්ථකයි. ඉතින් ඕගොල්ලන්ට ඒ බිස්නස් එක ගැනත් වීඩියෝස් මං ඉස්සරහට කතා කරන්න. ඒ වගේම මගේ අලුත් සක්සස් ස්ටෝරි එක ගැනත් ඔයගොල්ලන්ට මම ඉස්සරහට ගොඩක් වීඩියෝ අරන් එන්නම්. ඉතින් අද ඉඳන් අපි එක දිගටම වීඩියෝස් අරන් එන්න. ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම මං දන්නවා අවුරුද්දට ලැයිස්තු වෙනවා. ඉතින් අපේ මේ අවුරුද්ද කියන්නේ මේ කාලේට අපි හැමෝම හිතන දෙයක් තමයි අවුරුද්දෙන් පස්සේ අපි අලුතෙන් බිස්නස් එකක් පටන් ගන්න ඕන. මේ පාර අවුරුද්ද කාලෙවත් අපි බිස්නස් එකක් පටන් ගන්න ඕන. ඉතින් ගොඩක් වෙලාවට මේ වීඩියෝ එක බලන අය අවුරුද්දට මේ දවස්වල රෙදි විකුණනවා ඇති, රචින් විකුණනවා ඇති. ඒ වගේම අවුරුද්දෙන් පස්සේ අලුත් බිස්නස් එකක් පටන් ගන්න බලාගෙන ඇති. ඉතින් අද ඉඳන් අපි එක දිගට වීඩියෝස් අරන් එනවා. ඉතින් රෙඩි වෙලා ඉන්න කට්ටිය අපිව සබ්ස්ක්‍රයිබ් කරපු නැති කට්ටිය සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. අපි ෆ්‍රීඩම් නෙට්.